තුම්පොට්ටිය රෙද්දස්සි මහත්තයා කිං හන්තර් කෙනෙක් නම් වෙන්න එපා. හොඳ තේජාන්විත භාවයක් තියෙන. එතකොට ඔබට හොඳ පෙනුමක් හදාගන්නට පුළුවන්. අන්න රෙද්දස්සි මහත්තයාගේ කාලේනවා එහෙම වුණා. මනාලියට වඩා උස හිටින විදිහට සිගිරි ලලනාවන් දැක්කහම කිං කෙනෙක් වෙන්න. තුම්පොට්ටිය හිනත්යයි මේ වචන නම් ඇහුණොත්. රෙද්දස්සි මහත්තයා සුද්දගේ කෝට් එක පටකම්බාව වේට්ටිය විලාසිතාවන් බොහෝමයක් ලංකාවට පිටින් ආවා. මං හිතන විදිහට මහා බ්‍රිතාන්‍යයේ එක්තරා කෞතුකාගාරයක චිත්‍රයක් තියෙනවලු මහාචාර්යවරයෙක් කියපු දෙයක්. ඒ චිත්‍රයේ තියෙන්නේ ඒ කාලේ නැවුනගලා ඒ මහා බ්‍රිතාන්‍යයේ ඉඳලා ලංකාවට ආපු අය ගිහිල්ලා එහි ඇඳලා තියෙනවලු සිලෝන් එකේ ඉන්න මිනිස්සු. ලංකාවට කිව්වේ සිලෝන් කියලානේ. සිලෝන් එකේ හිටපු මේ මිනිස්සු දුහුල් සලු පෙරවගෙන දුහුල් සලු ඇඳලා හිටිය විදියටලු සුදු පාට. ඔළුවේ ජටාවක් බැඳලා. මේ ගැන කතා වෙනකොට කුවේනිය හා විජේ රජුරෝ ගැන අපිට කියවෙනවා. විජේ රජතුමා ලංකාවට එනකොට කුවේනිය කපු කෙටුවලු. දුහුල් සලු වලින් ඇඳලා. සීගිරියට යනකොටත් අපිට සීගිරි ලලනාවන් දැක්කහම දුහුල් සලු. මේ කාලේ නම් හැබැයි දුහුල් සලු අඳින්න බෑ. හැබැයි මනාලිය සුදු සලු වලින් ලස්සනට සැරසිලා සුදු වේලයෙන් මාලා හතින් යනකොට ඊටාම ආඩම්බරයි. ලාංකිකත්වය ගැන හැඟීමක් එනවා. නමුත් ඇඳුම් විලාසිතාවන් ගැන කතා වෙනකොට ලාංකික අපිට ඇඳුමක් තිබුණද කියන එක ගැන බොහෝ විචාරකයන්ගේ කතා වලින් තියෙනවා. කන්ද උඩරට ගැන කතා වෙනකොට දකුණු ඉන්දියාවේ ආభాෂයෙන් ආපු ඔසරිය වුණ විදි කතා අපි අහලා තියෙනවා. ඉතින් අපිට ආවෙනිච්ච ඇඳුමක් කොහෙන්ද තියෙන්නේ? නමුත් මේ වෙනකොට අපි විලිවා ගන්න වෙන අයට වඩා පුරුදු වෙලා තියෙනවා. එහෙමනම් අපි තමන්ගේ මගුල් දිනේදී කොහොමද අඳින්නේ කියන එක අද කතා කරමු. දසිස් ප්‍රොඩක්ට් YouTube මගින් කොහොමද අපි මංගල දිනේ තරුණ ඔබ ලෑස්ති වෙන්නේ කියලා. විලාසිතාවන් ගැන කතා වෙනකොට තාරුණ්‍යයේ ඉන්න ඔබ මේ වෙනකොට දසිස් YouTube ආයතනයේ ඔබට කියලා දුන්නා මංගල දිනේ කොහොමද ඔබගේ සිරුර කොණ්ඩය හැම හදාගන්න කියලා. එතකොට මේ දේවල් කරලා ලස්සන කඩවසම් වෙලා ඉන්න ඔබ ඇඳුමෙන් සැරසෙන්නේ කොහොමද? කොයි වගේ ඇඳුමක්ද ඔබ හිතන්නේ? තරුණියක් හිතනවා නම් උඩරට මනාලියක් වෙනවා කියලා ඔබටත් හිතන්න බොහෝ කරුණු තියෙනවා. ඔබ සරමෙන් හැඩ වෙනවද? කලිසම කෝට් එකෙන් සැරසෙනවද? තුම්පොට්ටියෙන් සැරසෙනවද කියන එක ඔබට තීරණය කරන්න පුළුවන්. හැබැයි මේ හැමදේම කරන්න ඉස්සෙල්ලා මේ විලාසිතාවන් ඔබට ගැලපෙනවද කියලා හිතලා බලන්න. කන්ද උඩරටින් එන තුම්පොට්ටිය පහත රටට යනකම්ම අඳින්න අපි පුරුදු වෙලා තියෙනවා. හැබැයි මේ තුම්පොට්ටිය ඇඳලා කිං හන්තර් කෙනෙක් නම් වෙන්න එපා. කිං කෙනෙක් වෙන්න. මොකද මේ තුම්පොට්ටිය අඳින්න හොඳ තේජාන්විත භාවයක් තියෙන්න ඕනේ. ලස්සනක් තියෙන්න ඕනේ. හොඳ උසක් තියෙන්න ඕනේ. හොඳ උරස් පළල් විදිය තියෙන්න ඕනේ. හැබැයි මේ හැමදේම ඔබට හදාගන්න මීට ඉස්සෙල්ලා දසිස් YouTube ආයතනය කියලා දුන්නා. ඒවා අනුගමනය කරා නම් දැන් බය වෙන්න එපා තුම්පොට්ටිය අඳින්න. ඒ වගේම මම ඔබට කියලා දුන්නා තුම්පොට්ටිය අඳිනවා නම් හිස පළඳනාවක් දාන නිසා ඔබගේ කොණ්ඩ මෝස්තරය කොයි වගේද කරගන්න කියලා. බය වෙන්න එපා. ලස්සනට හිස පළඳනාව පළඳන්න. ඒ වගේම විලුඹ සහ පාදය ලස්සනට තියාගන්න කියපු නිසා කියලා දීපු දේවල් කරා නම් මිරිවැටි සංගල දාන්න බය වෙන්න එපා. රජෙක් වගේ අඳින්න. සිංහ තේජසෙන් එන්න. මේ හැමදේම කරන්න. ඔබට පුළුවන් තුම්පොට්ටියෙන් සැරසෙන්න. හැබැයි මේ වගේත් හිතන්න ඕනේ. ඔබ ගොඩාක් කෙසඟ සයුසිරුරක් තියෙන කෙනෙක් නම් ඔබගේ හැඩගන්වන ඔබ මේ ඇඳුමෙන් සැරසෙන කෙනා ගැන මුලින් කතා බහ කරලා ඔබට ගැළපෙන විදිහේ වර්ණයක් තෝරගන්න. සමහරක් වෙලාවට තමන්ගේ ඇඟට ගැළපෙන වර්ණයන් තේරුවාම ගොඩාක් කෙට්ටු වුණාට මහත සිරුරක් තියෙන විදිහට අපිට හදාගන්න පුළුවන් වෙනවා. ඒ නිසා ඒ ගැන ඔබ හිතන්න. තුම්පොට්ටිය අඳින්න ගියහට කවුරුත් ඇඳන් වාලේ ඇඳලා හිටිය වාලේ අඳින්න යන්න එපා. වර්ණය ගැන බොහොම විට සැලකිලිමත් වෙන්න. ඔබ සැලකිලිමත් වෙන්නෙම නැති වර්ණය ගැන. තුම්පොට්ටිය විවිධ වර්ණ වලින් අපිට අඳින්න පුළුවන්. නිල් පාට, රතු පාට තියෙනවා. ඒ වගේම තද පාටවලුත් තියෙනවා. සිහින් සිරුරක්, පොඩි සිරුරක් තියෙනවා නම්
ලයිට් කලර්ස් වලට වැඩිය ඩාර්ක් කලර්ස් වලට යන්න. එතකොට ඔබට හොඳ පෙනුමක් හදා ගන්නට පුළුවන්. ඒ වගේම හැම වෙලාවෙම තමන්ගේ මනාලිය සරල විදිහේ ඉතා සියුම් විදිහේ වැඩ දාපු සාරි වලින් හැඩවෙනවා නම් ඔබත් ඒ සරල විදිහටම අඳින්න උත්සාහ කරන්න. මොකද මනාලිය ඊටාම සිම්පල් වෙලා ඔබ ගොඩාක් දිදුලන ඇඳුම් වලින් සැරසිලා හිටියොත් ඒක ගැලපෙන්නේ නැහැ. ඒ නිසා ඔබටත් පුළුවන් අපි ආර්ය සිංහල ඇඳුම කියන්නේ නැෂනල් එක ඒ වගේ ඇඳුමකින් සැරසෙන්න. එතනදී ඔබ වර්ණය හා රෙදි ගැන වඩා උනන්දු වෙන්න, කල්පනාකාරී වෙන්න. මොකද ඔබට ලොකු මහත සිරුරක්, හොඳ උස මහත සිරුරක් තියෙනවා නම් වඩා ගොරෝසු රෙදි භාවිතා කරලා ඔබගේ ඇඳුම නිර්මාණය කරගන්න එපා. එතකොට මම අර කිව්වා වගේ දුහුල් සලු වලින් ඔබටත් සැරසෙන්න පුළුවන්. මොකද ඔබගේ ශරීරයේ හොඳ තේජාන්විත භාවය තියෙනවා. සලු ඇඟ පෙනෙන විනිවිද පේන නොපෙනෙන රෙදි වලින් ඔබට සැරසෙන්න පුළුවන්. හැබැයි කුඩා සිරුරක් තියෙන කෙනෙකුට පුළුවන් ෂෝල්ඩර් පෑඩ් පාවිච්චි කරලා, ලයිනින් කරලා, තික් මැටීරියල්ස් පාවිච්චි කරලා සරමයි නැෂනල් එකේ උඩ කොටසයි টොප් එකයි සකස් කරගන්න පුළුවන්. ඒ වගේම සිංහල සාටකය අමතක කරන්න එපා. ඒකෙනොත් ලස්සනක් ගෙනවා. ඒකෙත් පොඩි ගැම්මක් තියෙනවා. ඔබේ මනාලිය අපගේ රටේ බොහෝ විවිධ ක්‍රම තියෙන නිසා ඔබගේ මනාලිය එදාට සැරසෙන්නේ බටහිර ක්‍රමයට නම් ඔබටත් පුළුවන් බටහිර ක්‍රමයටම කෝට් එකයි කලිසමයි ඇඳලා ලෑස්ති වෙන්න. එතනදිත් මම අර මුලින් කිව්වා වගේ Tamanට ගැළපෙන හැඩය සකස් කරගන්න. ගොඩාක් පුංචි කියලා කෝට් එක අඳින වෙලාවට ලොකු කරලා පෙන්නන්න ලොකු බාච්චු වගේ කෝට් අඳින්න එපා. අන්න රෙද්දස්සේ මහත්තයාගේ කාලේ එනවා එහෙම වුණොත්. ඒ කාලේ Tamanගේ සිරුරට වඩා ලොකු කෝඩ් එකක් ඇඳලා බාච්චු වගේ දිගට එල්ලෙන්න ඇඳලා ඊට යටින් කලිසම ඇඳලා කලිසමට උඩින් ටියුට් රෙද්ද ඇඳලු රෙද්දස්සේ මහත්තයා. ඉතින් ඕගොල්ලන්ට එහෙම ලෑස්ති වෙන්න බෑනේ. ඒ නිසා අපි යන් ස්ලිම් ෆිට් ක්‍රමයට. ඔබගේ ඇඟ කියලා දීපු විදිහට මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ මේ ප්‍රොඩක්ෂන් එකත් එක්ක ඇවිල්ලා මේ YouTube නාලිකාව හරහා දසිස් YouTube නාලිකාව ඔබට ගොඩක් දේවල් කියලා දුන්නා. මේ වෙනකොට ලස්සන සිරුරක් ඔබ හදාගෙන තියෙනවනේ. එහෙනම් එදාටත් ඔබගේ යුවතියට, ඔබගේ මනාලියට, ඒ පරම්පරාවට ඔබගේ ඇඟ හැඩ කර පෙන්නන්න. ස්ලිම් ෆිට් එකෙන් ඇඳුමක් තෝරගන්න. ගොඩාක් වෙලාවට තමන්ගේ සිරුර පැහැයෙන් අඩු නම්, තමන්ගේ ඇඟේ වර්ණය පැහැයෙන් අඩු නම් ලා වර්ණවලට යන්න එපා. එවලට කළු පැහැය අපි කියනවා බ්ලැකිෂ් බ්ලූ කියලා. අන්න ඒ වගේ වර්ණවල් වලින් සැරසෙන්න. ගොඩාක් වෙලාවල් වලදී මංගල උත්සවයේදී අපි දකිනවා විවිධ වර්ණ වලින් මනාලයන් හැඩ ගැන්වෙනවා. හැබැයි තමන්ගේ පැහැය ටිකක් අඩු නම්, පැහැයෙන් අඩු කෙනෙක් නම්, තල එළළු වගේ කෙනෙක් නම් තමන්ට වඩා පේන වර්ණ අඳින්න යන්න එපා. එවලට තමන් කළුයි කියන එක පේනවා. ඒ වෙලාවට තමන්ගේ හැමට ගැලපෙන විදිය වර්ණ හෝ නැත්නම් අපිට හොඳම දේ තමයි අපිව ස්මාර්ට් කරලා පෙන්නන බ්ලැක් හෝ බ්ලැකිෂ් බ්ලූ කියන වර්ණ වලින් තමන්ගේ කෝට් එක නිර්මාණය කරගන්න පුළුවන්. ඒ වගේම තමන්ගේ පාවහන් දෙක, සපත්තු දෙක මනාලියට වඩා උස හිටින විදිහට සකස් කරගන්න, තෝරගන්න. ඒ වගේම කොණ්ඩ මෝස්තරය ඔබ තෝරගන්න. ඉතින් මෙවැනි කරුණු වලින් ඔබට පුළුවන් වෙනවා ඔබගේ සුන්දර දිනය තවත් සුන්දර කරගන්න. විවාහය අනිත් අයට හිනාවක් විහිළුවක් නොවන විදියට කතා කරන්න පුළුවන් විදියට. එහෙනම් හැමෝටම ජයසිරි මංගලම්. දසිස් YouTube ආයතනය මගින් ඔබට බොහෝ දේ කියලා දුන්නා. තවත් දේවල් අරගෙන අපි යන ඔබ හමු වෙන්න. එහෙනම් එකතු වෙන්න. දසිස් ප්‍රොඩක්ෂන් එක. ආයිබෝවන්.